Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ හැමදාම උයලා කන වට්ටක වෙනුවට වට්ටක වලින් වට්ටක පාන්, ඒ කියන්නේ pumpkin bread හදන විදිහ. ඉතින් මේ pumpkin bread එක banana bread එක වගේම ලෝකේ ගොඩක් ජනප්‍රිය කෑමක්. අපිට මේක breakfast එකට tea time එකට මේ ඕනම වෙලාවකට කන්න පුළුවන් ගොඩක් පහසෙන් හදාගෙන ඔයාලට මේක වට්ටක්ක මිලෙන් අඩු කාලෙට එහෙම නැත්නම් වට්ටක්ක ටිකක් වැඩිපුර තියෙන වෙලාවකට හදාගෙන කන්න පුළුවන්. ඉතින් අපලම ගොඩක් පහසෙන් රසට pumpkin bread හදන්නේ කොහොමද කියලා. මම ඉතින් අරගෙන තියෙන වට්ටක ග්‍රෑම් 300ක් හොඳින් පැහුණු හොඳින් පොඩි වෙන වට්ටක ගන්න ඕනේ. මම මුලින්ම කරන්නේ මේ වට්ටක වල ඇට සහ මද ඉවත් කරලා ඊළඟට මේ වගේ පුංචි කැලි වලට කපා ගන්නවා. ඊළඟට මම වට්ටක්ක වල පොත්තත් මේ විදිහට ඉවත් කර ගන්නවා. දැන් අපි මේ වට්ටක්ක ටික හොඳින් තඹ ගන්න ඕනේ. මම ස්ටීම් කරලා තමයි තඹ ගන්නෙ. ඔයාලට ඕන වතුර ටිකක් දාලා ලිපේ උනත් තඹ ගන්න පුළුවන්. මේ මොන ක්‍රමෙන් තඹ ගත්තත් වට්ටක්ක වල දීගතයක් ඇති නොවෙන්න වට්ටක්ක ටික හොඳ පොඩි වෙන මට්ටමකට තඹ ගන්න ඕනේ. මෙතන මම මේ විදිහට තඹගත වට්ටක්ක ටික ඊළඟට මේ වගේ ගෑරුප් එකක් අරගෙන වට්ටක්ක ටික හොඳින් පොඩි කර ගන්න ඕනේ. එනින් ගෑරුප් එකක් නැත්නම් වට අතින් උනත් මේක පොඩි කර ගන්න පුළුවන්. හොඳ පේස්ට් එකක් වෙනකන්. දැන් මම මේ විදිහට හදාගත්ත pumpkin puree එක මේ විදිහට පැත්තකින් තියෙනවා. ඊළඟට මම කරන්නේ මේ වගේ ලොකු mixing bowl එකක් අරගෙන ඒකට ලොකු බිත්තර දෙකක් කඩලා දාගන්නවා. ඉතින් වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියහා තියෙන info box එකේ දාලා තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඊළඟට මම මේකට සීනි ග්‍රෑම් 225ක් එකතු කරනවා. ඉතින් ඔයාලට මැනගන්න පහසු වෙන තේබුන අඬු කොප්ප තමයි පාවිච්චි කරන්නේ. අඬු කොප්ප දෙකක් ග්‍රෑම් 225යි. ඔයාලට මෙතනින් දුඹුරු සීනි වෙනුවට සුදු සීනි පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම මේකට තෙල් කෝප්ප භාගයක් එකතු කරනවා මිලිලීටර් 125ක්. ඒකත් තේබුන අඬු කොප්පෙන් කෝප්ප භාගයක්. ඒත් එක්කම ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප කාලක් ඒ කියන්නේ මිලිලීටර් 60ක් එකතු කරනවා. ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ඔයාට කිරි පිටි දිය කරලා එකතු කරන්නත් පුළුවන්. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් ඔයාලට මේකට හෑන්ඩ් බීට් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. හැමෝටම මේ වෙලාවේ හෑන්ඩ් බීටර් නැති නිසා මේ වගේ බැලුන් විස්ක් එකකින් මම හදලා පෙන්නන්නම්. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඕගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් videos miss වෙන්නේ නැතුව නරඹන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ මේ හදාගත්ත මිශ්‍රණයට වට්ටක puree එක එකතු කරනවා මේ විදිහට. ඊළඟට මේ ටිකත් මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. මෙතෙන් අපි මුලින්ම එකතු කරපු සීන් ටික හොඳින් දිය වෙලා ඒ වගේම වට්ටක සහ බිත්තර මිශ්‍රණය හොඳින් මිශ්‍ර වෙලා තියෙන්න ඕනේ. ඊළඟට මම මේ විදිහට ස්ට්‍රේන් එකක් උඩින් තියාගෙන පාන් පිටි ග්‍රෑම් 225ක් එකතු කරනවා. ඒත් තේබුන අඬු කෝප්පෙන් කෝප්ප දෙකක්. දැන් මම මේකට කුරුඳු කුඩු තේ හැඳි භාගයකට වඩා චුට්ටක් අඩුවෙන් එකතු කරනවා. ඉතින් කුරුඳු කුඩු ගෙදර නැත්නම් කුරුඳු ටිකක් ඔයා බැදලා ඊළඟට ඒක හොඳින් කොටලා එකතු කරන්න. ඊළඟට ඉඟුරු කුඩු තේ හැඳි කාලක් එකතු කරා ඉඟුරු කුඩු වෙනුවට ඔයාට ඉඟුරු අරගෙන ඒක කොටලා ඒක ඉස්ම එකතු කරන්නත් පුළුවන්. ඒත් එකම බේකින් පවුඩර් තේ හැඳි දෙකක් ආපහු සෝඩා තේ හැඳි කාලක් එකතු කරනවා. ඒත් එක්කම ලුණු තේ හැඳි කාලෙකුත් එකතු කරලා මේ ඔක්කොම වට්ටක්ක මිශ්‍රණයට මේ විදිහට හලා ගන්නවා. දැන් මේ සියල්ල මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ගොඩක් මිශ්‍ර කරන්න එපා. මේ ටික හොඳින් එකතු වෙනකම් මිශ්‍ර කරපුවම ප්‍රමාණවත්. අවසානයේ මම මේකට වැනිලා තේ හැඳි එකක් එකතු කරනවා. ඒකත් දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් මේ වෙද්දී අපේ pumpkin bread මිශ්‍රණය ලෑස්ති. ඔයාලට පේනවා තියෙන්නේ ඝනකම කොහොමද තියෙන්න ඕනේ කියලා. ටිකක් ඝන ගතියට තියෙනවා. ඒ වගේම මේ වගේ වැක්කිරෙන ගතියකට තමයි තියෙන්නේ. දැන් මම කරන්නේ මේ වගේ loaf pan එකක් අරගෙන ඒකට මේ වගේ තෙල් ටික ස්ප්‍රේ කරලා ඒක හැමතැනම ගා ගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ loaf pan එකක් නැත්නම් ගෙදර තියෙන කේක් තට්ටයක උනත් මේක බේක් කරගන්න පුළුවන්. ඊළඟට මම මේ වගේ parchment paper එකක් කපාගෙන තියෙනවා. ඒක loaf pan එකේ අඩියට සහ දෙපැත්තට වැටෙන විදිහට දා ගන්නවා. pumpkin bread මිශ්‍රණය ඊළඟට loaf pan එකට මේ විදිහට දා ගන්නවා මම. ඊළඟට මම මේක කීප වතාවක් මේ විදිහට ටැප් කරගන්නවා.
මේ වෙද්දි මම මගේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් වගේ ප්‍රී හීට් කරලා තියෙන්නේ. මම එමෝෂනත් මේ කේක් එක බේක් කරගන්නවා. සාමාන්‍යයෙන් අපි මේක විනාඩි 40ක් 45ක් වගේ බේක් කරගන්න ඕනේ. ඉතින් මෙතන මම ඒ විදිහට බේක් කරගත්ත pumpkin bread එක එහෙම නැත්නම් pumpkin cake එක. ඉතින් ඔයාලා පේන නැති අපේ කේක් එකේ උඩ මේ වගේ ක්‍රැක් වෙලා තියෙනවා. ඉතින් මේකට බේකින් පවුඩර් එකෙන් වැඩි වෙලා නෙමෙයි අපි මේකට ආප සෝඩා දැම්මා. ඒ නිසා සහ මේ කේක් එක කොහොමදත් මේ විදිහට උඩින් ක්‍රැක් වෙනවා. සාමාන්‍ය බනානා කේක්, pumpkin cake ඒ වගේ දේවල් මේ විදිහට උඩින් ක්‍රැක් වෙලා තමයි තියෙන්නේ. ඊළඟට මම මේක කේක් ට්‍රේ එකකින් ඉවත් කරලා පාර්ච්මන්ට් පේපර් එකත් ඉවත් කරලා නිවෙන්න පැත්තකින් තියෙනවා මේ විදිහට. කේක් එක හොඳින්ම නිවුණාට පස්සේ මම ඒක වෙනත් ප්ලේට් එකකට මාරු කරගත්තා. ඊළඟට මම ඔයාලට කෑල්ලක් කපලා පෙන්නනම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේක කැපෙද්දිත් ගොඩාක් සොෆ්ට් එකට කැපෙනවා. ඒ වගේම ඇතුළ පේනදී හරිම ලස්සනට තියෙනවා කියලා. ඒ වගේම මේකේ හොඳ සුවඳක් මේ වෙලාවේ එනවා. ඒ වගේම තමයි මේ කේක් එකත් අනිත් කේක් වගේම තමයි දවසක් විතර පරණුනහම තමයි ගොඩක් රස වෙන්නේ. ඔයාලට පේනදී කැඩෙද්දිත් හරිම සොෆ්ට් එකට කැඩෙනවා. හොඳ ස්පොන්ජ් ගතියක් තියෙනවා කියලා. ඉතින් ඔයාලට මේ කේක් එක පුංචි බබාලට ස්නැක් එකක් විතර උනත් දෙන්න පුළුවන්. මේක සාමාන්‍ය කේක් එකකට වඩා අපි වට්ටක් අහිම එකතු කරලා තියෙන නිසා පෝෂණ ගුණෙනුත් වැඩි. ඒ වගේම තමයි මේකේ ගොඩක් හොඳ රසයක්, හොඳ සුවඳක්, ඒ වගේම ලස්සන පාටක් තියෙනවා. ඒ නිසා පොඩි අය ගොඩක් ආසාවෙන් කයි. ඒ නිසා අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.